කොවිඩ් හින්දා ඉස්කෝලේ යන්නත් බැරි නා. ඉස්කෝලේ ගියාම උගන්නන ගුරුවරු ඇත්තෙත් නැත්තම් මේ වෙද්දි මේක තමයි තියෙන හොඳ විසඳුම එක. COVID-19 නිසා ලෝකෙට වෙච්ච බරපතල හානි ගැන කතා කරද්දී ලංකාවේ මේ වෙද්දි අපිටත් කතා කරන්න සිද්ධ වෙලා තියෙන බරපතලම හානියක් තමයි පාසල් දරුවන්ගේ අධ්‍යාපන කටයුතු අදාළ වීම. COVID-19 නිසා කොහොමත් අපිට පාසල් යන්න හැකියාවක් නැහැ. පාසල් ගියත් මේ වෙද්දී ගුරුවරුන්ගේ තියෙන ප්‍රශ්න නිසා අධ්‍යාපනය සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම ඒකට තිබ්බ එකම විසඳුම වෙන ඔන්ලයින් අධ්‍යාපනයත් මේ වෙද්දී නැවතිලා තියෙන්නේ මේ ගුරුවරුන්ගේ වර්ධනය නිසා. ඉතින් මේකට උදව්වක් විදිහට එහෙම නැත්නම් මේ කටයුතු යම් තරමකින් හෝ සාර්ථක කරගන්න තියෙන එකම විසඳුම තමයි YouTube මාර්ගයෙන් හෝ එහෙමත් නැත්නම් වෙන මොනවා හරි අධ්‍යාපන channel එකක් මාර්ගයෙන් අධ්‍යාපන වැඩසටහනක් මාර්ගයෙන් ඉගෙන ගන්න එක. ඉතින් අද මම කතා කරන්නේ මේ කටයුතු 100% සාර්ථකව කරගන්න බැරි වුණත් පාසල් විෂය නිර්දේශයේ ඒ විදිහටම ආවරණය කරගන්න පුළුවන් විදිහට සුදුසුකම්ලත් ගුරුවරු විසින් මෙහෙවන පාඩම් ඇතුළත් YouTube channel දෙකක්, website එකක් සහ mobile app එකක් ගැන. Jackson. Technology in simple language. ඉතින් මෙතනදී අපි කතා කරන පළවෙනි YouTube channel එක තමයි මේ වෙද්දී ලංකාවේ හුඟක් ජනප්‍රිය වෙලා තියෙන DP Education කියන YouTube channel එක. අපේ ගණිත කාන්තිය. ආයුබෝවන් පුංචි දුවල පුතාලා හැමෝටම. සුබම සුබ දවසක් වේවා. පහස් ශ්‍රේණියේ අපේ ආදරණීය පුංචි දුවල පුතාලාගේ තුන්වෙනි පාඩමටයි අපි අද සූදානම් වෙලා ඉන්නේ. මොකක්ද පාඩම? ආදරණීය දුවේ පුතේ, අද ඔයගොල්ලෝ මගෙත් එක්ක එකතු වෙන්නේ විද්‍යාව විෂය ගැන ඉගෙන ගන්න. Hello my dear children of grade 8. අද ඉඳන් දුවල පුතාලා grade 8 pupils book එකේ workbook එකේ වැඩ කරන්න පටන් ගන්නවා. ආදරණීය දරුවනි, මම අබ්ද ඔබ අතරට එන්නේ 10 අච්චු පොතේ දෙවෙනි අදියර වර්ගමූල පාඩමත් අරගෙන. வணக்கம் அன்பு மாணவர்களே, தரம் 4 கற்கும் உங்களை மிகவும் அன்புடன் வரவேற்கின்றேன். So now you all know, by blending the body color with the environment, animals can survive. DP Education YouTube channel එක open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මුලින්ම මෙන්න මේ උඩින්ම තියෙන DP Education ගණිතය කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට channel එකේ සම්පූර්ණ විස්තරය බලා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන මෙන්න මේ විදිහට පහළට ගියාම ඔයාට DP Education අනිත් channel ටිකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ යටතේ DP Education A level, DP Education O level, Maths, Science, English Academy සහ DP Education Kids කියන channel උත් බලා ගැනීම හැකියාව තියෙනවා. මෙතනින් ඔයාට අදාළ පන්තිය තෝරාගෙන ඔයාට අදාළ පාඩම් ටික බලා ගන්න ඕන නම් මෙන්න මේ playlist කියන බටන් එක ක්ලික් කරන්න ඕන. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට DP Education ගණිතය පාසල් ශ්‍රේණිය අනුව සිංහලෙන්, DP Education විද්‍යාව පාසල් ශ්‍රේණිය අනුව සිංහලෙන් සහ DP Education ඉංග්‍රීසි පාසල් ශ්‍රේණිය අනුව සිංහලෙන් කියලා වර්ග කරලා තියෙනවා. උදාහරණයක් විදිහට අපි මෙතනින් විද්‍යාව කියන විෂය තෝරගත්තොත් ඔයාට බලා ගන්න පුළුවන් 6 වෙනි ශ්‍රේණිය, 7 වෙනි ශ්‍රේණිය, 8 වෙනි ශ්‍රේණිය අන්න ඒ විදිහට පිළිවෙලට විද්‍යාව විෂය වීඩියෝ ටික පෙළගස්වලා තියෙන විදිය. මෙතනදී අපි උදාහරණයක් විදිහට 9 වෙනි ශ්‍රේණිය විද්‍යාව අපිට බලා ගන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන view full playlist කියන බටන් එක ක්ලික් කරන එක. අන්න එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි පාඩමේ ඉඳලා අන්තිම පාඩම දක්වා පිළිවෙලට වීඩියෝ පාඩම් ටික පෙළගස්සලා තියෙන විදිය. ඉතින් ඔයාලට මේ YouTube channel ගැන ලොකු අදහසක් නැත්තම්, එහෙම නැත්තම් මේ YouTube channel එකක් ඇතුළට ගිහින් ඒකෙන් හරියම playlist එක තෝරාගෙන Tamanට ඕනේ වීඩියෝ එක play කරගන්න ඒ තරම්ම අවබෝධයක් නැත්තම් අපි මොකද කරන්නේ? අන්න ඒකට තමයි මේ DP Education YouTube channel එක අපිට අරගෙන එන DP Foundation ආයතනයේ විසින්ම DP Education website එක නිර්මාණය කරලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ Google එකේ www.dpeducation.lk කියන වෙබ්සයිට් එකට යන එක විතරයි.
එඩියුකේෂන් වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාට මුලින්ම මෙන්න මේ විදිහට ඔයාට අදාළ භාෂාව තෝරගන්න ඕන. ඉතින් මම මෙතනදී සිංහල තෝරගන්නවා. එහෙම තෝරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාට අදාළ ශ්‍රේණිය තෝරගන්න. ඉතින් මෙතනින් ඔයාට කැමති ශ්‍රේණියක් තෝරගන්න පුළුවන්. එක ශ්‍රේණියේ ඉඳලා 13 ශ්‍රේණිය දක්වා සියලුම පාඩම් මෙන්න මේ ඇතුලේ අන්තර්ගත කරලා තියෙනවා. උදාහරණයක් විදිහට අපි හිතමු අපි මෙතනින් 7 වසර තෝරගත්තා කියලා. 7 වසර තෝරගත්තට පස්සේ ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් ඔයාට ඕන කරන විෂය තෝරගන්න. අපි ගණිතයේ විෂය තෝරගත්තොත් ගණිතයේ විෂයේ සිද්ධාන්ත සහ පුනරීක්ෂණ වෙන වෙනම මාතෘකා දෙකක් යටතේ මේක සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි මෙතනින් මේ සිද්ධාන්ත කියන එක තෝරගත්තාම මෙන්න මෙතනින් ඔයාට පුළුවන් ඔයාගේ පාඩම් අර අපි YouTube channel එකේ බැලුවා වගේම මුල ඉඳන් අගට සියලුම පාඩම් ටික මෙන්න මේ විදිහට ලස්සනට පෙළගස්සලා තියෙනවා. ඒත් එක්කම මේකේ තියෙන තවත් බොහොම ලස්සන වැඩක් තමයි මෙන්න මේ පෙර පාසල වයස අවුරුදු 2 සිට 5 දක්වා දරුවන්ට අදාළ පාඩම් මෙන්න මේ විදිහට අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරලා ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මේ විදිහට විෂය තෝරගන්න කියලා. අර පුංචි දරුවන්ට ගැලපෙන විදිහට බොහොම නිර්මාණාත්මක විදිහට තමයි මේවා ඉදිරිපත් කරලා තියෙන්නේ. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් පුංචි දරුවන්ට ආස වෙන විදිහට පුංචි දරුවෝ ආස කරන විදිහට නිර්මාණාත්මකව බොහොම ලස්සනට මේ පාඩම් එකින් එක පෙළගස්සලා තියෙන විදිහ. මේ දරුවනේ කාටද ඕනේ අයිස්ක්‍රීම්? මට ඔයාට දෙයක් අමතක වෙලා වගේ නේද නේතන්? අර ලස්සන වචන කරුණාකර සහ ස්තුතියි. එහෙනම් ඔයා මට හොයලා දෙනවද මර්ෆි 31ට 27 එකතු වුණාම උත්තරේ කීයද කියලා? හොඳින් ඇහුම්කන් දෙන්න ඕනේ. මොකද මම මේක කියලා දුන්නාට පස්සේ පුතාලගෙන් ප්‍රශ්න කීපයක් අහනවා. නෙළුම් කොලයක් උඩ ලොකු පිනුමක් පනින්න ලෑස්ති වෙන ගෙඩි පෙන්ච් එකව හදලා බලමු. අද අපි විද්‍යාව පාඩමෙන් ඉගෙන ගන්න යන්නේ ශාකයක කොටස් ගැන. ඉතින් ඔයාගේ අධ්‍යාපන කටයුතු කරන්නේ ෆෝන් එකකින් නම් කම්පියුටර් එකක් පාවිච්චි කරලා අර වගේ වෙබ්සයිට් එකකට යන්න හැකියාවක් නැත්නම් අන්න ඒකටත් විසඳුමක් මේ DP Education ආයතනයෙන්ම ඔබට ලබා දීලා තියෙනවා. ඒ තමයි DP Education mobile app එක. DP Education app එක අපිට Play Store එකෙන් හරි App Store එකෙන් හරි මෙන්න මේ විදිහට download කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි language එක තෝරගන්න ඕනේ. මම මෙන්න මෙතනදී සිංහල කියලා තෝරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනින් අර කලින් අපි බලපු විදිහටම වයස අවුරුදු 3 ඉඳන් 7 දක්වා සහ එක වසරේ ඉඳන් 13 වසර දක්වා පිරිවෙලට පන්ති අනුව පෙළගස්සලා තියෙන විදිහ බලා ගන්න. එතනදී සජීවී පන්ති සහ අනිකුත් විෂයන් මෙන්න මේ විදිහට බලා ගන්න. 3 ශ්‍රේණියට වැඩිය 4 ශ්‍රේණියේදී ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඊළඟට අපිට වැදගත් වෙන ඊළඟ වැදගත්ම YouTube channel එක තමයි ජාතික අධ්‍යාපන ආයතනය විසින් නිර්මාණය කරලා දරුවෝ වෙනුවෙන් නොමිලේම ඉදිරිපත් කරන Channel NIE. ඉතින් Channel NIE කියන්නේ YouTube හරහා දරුවන්ට ඉගෙන ගන්න ජාතික අධ්‍යාපන ආයතනය විසින් නිර්මාණය කරපු බොහොම වටිනා කියන YouTube channel එකක්. ඉතින් මේකෙදිත් මම අර කලින් කිව්වා වගේ මෙහෙම playlist වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ශ්‍රේණිය අනුව තමයි පාඩම් පෙළගස්සලා තියෙන්නේ. ඒ උදාහරණයක් විදිහට අපි මෙතනදී 6 ශ්‍රේණිය තෝරගත්තොත් මෙතන තියෙනවා 6 ශ්‍රේණිය චිත්‍ර කලාව, 6 ශ්‍රේණිය පුරවැසි අධ්‍යාපනය, 6 ශ්‍රේණිය නර්තනය, 6 ශ්‍රේණිය නාට්‍ය හා රංග කලාව, සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යාපනය. තව ටිකක් එහාට ගියාට පස්සේ 6 ශ්‍රේණිය ඉතිහාසය, 6 ශ්‍රේණිය sannivedana හා තාක්ෂණය. මේ විදිහට හැම ශ්‍රේණියකටම අදාළ කරන හැම විෂයක්ම බොහොම ලස්සනට පෙළගස්සලා තියෙන තවත් YouTube channel එකක් තමයි මම කියපු ජාතික අධ්‍යාපන ආයතනය විසින් ඉදිරිපත් කරන මෙන්න මේ Channel NIE කියලා කියන්නේ. ඉතින් මේ YouTube channel වල තියෙන වටිනම දේ තමයි මේ හැමදේම ඔයාලට අරගෙන එන්නේ. මේ හැමදේම ඔයාලට ඉදිරිපත් කරන්නේ පුහුණු සහ පළපුරුදු ගුරුවරුන් විසින්. අනිත් එක මේ වැඩසටහන් වලට ඔයාගෙන් එක රුපියලක්වත් අයවීමක් සිදු වෙන්නේ නැහැ. ඒ වගේම මේ වෙබ්සයිට් එකේ ඔයා වීඩියෝ බැලුවත් එහෙම නැත්නම් ඇප් එක පාවිච්චි කරලා වීඩියෝ බැලුවත් ඒ හැම වීඩියෝ එකක්ම YouTube එකට තමයි ලින්ක් කරලා තියෙන්නේ. අන්න ඒ හින්දා YouTube වලට වැය වෙන data ගාස්තු ඇරුණාම ඊට අමතරව කිසිම ගාස්තුවක් ඔයාගෙන් අය වෙන්නේ නැහැ. ඒ කියන්නේ Zoom, WhatsApp, Microsoft Teams සහ YouTube ඇතුළත්
කරලා හදපු පැකේජ් එකක් ඔයා පාවිච්චි කරනවා නම් ඔයාට ඒ පැකේජ් එකකින් මේ ඇප් එකක් හරි වෙබ්සයිට් එකක් හරි YouTube channel එකක් හරි ඕනම එකක් කිසිම අමතර ගාස්තුවක් නැතුව නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් මට ඕන උනේ මම දන්න දේවල් ඒ වගේම මම මේ අන්තර්ජාලය සැරිසරනකොට මම එකතු කරගන්න තොරතුරු නොදන්න එක තවත් කෙනෙකුට හරි ලබා දෙන්න පුළුවන් නම් එහෙම නැත්නම් මේ තොරතුරු වැදගත් වෙන කවුරු හරි කෙනෙක් එක්ක මේ දේවල් ෂෙයා කරගන්න පුළුවන් නම් ඒක තමයි මගේ බලාපොරොත්තුව. ඉතින් බොහොමත්ම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳී සිටියට. මේ වගේ වීඩියෝස් දිගටම අරගෙන යනවා. ඉතින් මේ වගේ වීඩියෝස් මම අප්ලෝඩ් කරපු ගමන් බලන්න කැමති නම් විතරක් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ විස්තර තව කෙනෙකුට ෂෙයා කරගන්න ඕනි කියලා හිතනවා නම් මේක ෂෙයා කරන්න, ලයික් කරන්න සහ තවත් මොනවා හරි මේ ගැන දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. මට පුළුවන් විදියට මම මේ හැම එකකටම උත්තර ලබා දෙනවා. Jackson. Technology, in simple language.